මම අද සෝයා මීට් පැකට් එක ඇතුලේ තියෙන රසකාරක පැකට් එක දාන්නේ නැතුව රසට සෝයා මීට් කරි එකක් හදන්නයි යන්නේ. මේ දේවල් ටික තමයි අපිට මේ සෝයා මීට් කරි එකට ඕනේ කරන්නේ. ඉස්සෙල්ලම සෝයා මීට් ටික භාජනයකට දාගෙන මේ සෝයා මීට් ටික වැහෙනකන් එකට උණු වතුර දාන්න. දැන් මේ භාජනය වහලා විනාඩි 8ක් 10ක් විතර තියන්න. එතකොට සෝයා මීට් ටික හොඳට පොඟලා පිම්බිලා එනවා. දැන් මේකේ වතුර ටික පෙරාගෙන සෝයා මීට් ටික පොඩ්ඩක් නිමෙනකන් තියලා තියන්න. සෝයා මීට් ටික නිමුණට පස්සේ ටික ටික අරගෙන ඒකේ තියෙන වතුර ටිකත් මිරිකලා කරි එක හදන ඇතිලියට දාගන්න. දැන් මේකට රතු ලුණු ටිකයි තක්කලි ගෙඩියයි අමු මිරිසුයි කරපිංචා ටිකයි කපලා දාගන්න. කරදමුංගුයි කරාබු නැටි ටිකයි ටිකක් කොටලා දාගන්න. සුදු ලුණුයි සේර ටිකයි ටිකක් කොටලා මේ ඇතිලියටම දාගන්න. දැන් මිරිස් කුඩුයි පොල් කිරි ටිකයි අර ඉතුරු ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔක්කොම මේකට දාගන්න. අපි මේකට මිරිස් කුඩු ටික මාළු මස්සු වෙනකොට වගේ බැදලා තමයි දාගන්න ඕනේ. මිරිස් කුඩු ටිකක් දාගත්තට පස්සේ මේ ටික හොඳට මික්ස් වෙනකන් අතින් හොඳට කලවම් කරන්න. අන්තිමට පොල් කිරි ටිකක් දාලා ටිකක් කලවම් කරගන්න. ඊළඟට මේ කරි එක ලිපේ තියලා පැය කාලක් විතර සැරින් සැරේ හැඳි ගාන ගමන් හොඳට උයා ගන්න. මේ තියෙන්නේ අපි අද හදාගත්ත සෝයා මීට් කරි එක. කඩෙන් ගන්න රසකාරක පැකට් එක වෙනුවට මේ විදිහට හොඳට 3-5 ටිකක් එහෙම දාලා මේ කරි එක හදලා බලන්නකෝ රස කොහොමද කියලා. තවත් මේ වගේ රෙසිපීස් ගොඩක් බලා ගන්න මගේ dailylife.lk site එකට එන්න. ආයෙත් දවසක තවත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා.